අපි දිනට කීයක් ඕනද? පහක්. පහක් ඕන. මැදට හොඳ කරගත්තා. ඒකේ අගයි කඩලා දාන්න ඕන. කරගමු. ඔතන ගහ තව ගහ අර තියෙන පොල් ගහ. හායි ළමයි, අපි අද යනවා කුරුම්බැට්ටි ලෝන් නිසා. ඉතින් මෙන්න මෙයාට තමයි ඉල්ලන්නේ. ඉතින් අපි ටික යනවා කුරුම්. හරි. හරි. මේ තියෙන අපේ පොඩ්ඩක් ඉන්න. ඉතින් මේ විදිහට අපි කුරුම්බැට්ටියක් හැම තැනම හොයනවා දැන්. තාම හම්බුන්නේ නැහැ කුරුම්බැට්ටි. අර ටිකේ බලන්න කුරුම්බැට්ටියක් තියෙද කියලා හොයාගන්න. හායි, ඉතින් දැන් තමා දැන් යනවා. ගිහින් බලනවා කුරුම්බැට්ටියක් හොයාගන්න තියෙද කියලා. එයාට එන්න බෑ. මෙන්න මෙතන ඉඳන් තමයි අපි ආවේ. යනවා හොයාගන්න. ඔය ඩොංක හොයන්න එපා කුරුම්බැට්ටි හොයන්න. දැන් වදුරුවෝ පිරিলা නෑ. ඒ තමයි පොඩ්ඩයි. හරි පොඩ්ඩක් ගිහින් බලමු. එන්න. මේ විදිහට අපි කුරුම්බැට්ටි හොයන්න යනවා. එකක්වත් අහුන්නේ නැහැ. කොහොමද අහන්නේ? කොහොමද හොයාගන්නේ කුරුම්බැට්ටි? කුරුම්බැට්ටියක් නම් තියෙනවා මේ පේනවද ඔයාලට? නෑ අන්න අතන තියෙන එක. අපි හොයාගත්තා කුරුම්බැට්ටියක්. කුරුම්බැට්ටි. ඉතින් කුරුම්බැට්ටි ගෙඩිය අපි යන් දැන් ආයි. අපි කුරුම්බැට්ටි හදන තැනට. යන්. එන්න දැන්. නංගි ගත්ත එක. නංගි ගත්ත එක. ඔය. නංගි ගත්ත එක. ඒ නංගි දෙනවා හොඳ ගෙඩියද? අපි නංගි ගත්ත එක හොයන් යන්. නංගි ගත්ත එක හොයන් යන්නකෝ. අන්න එතන තියෙන කුරුම්බැටි ගෙඩිය. නංගි අර හොයන් හරිද? අම්මා හොයන්. අපි තව එකක් හමුණා. ඒ කුරුම්බැටි ගෙඩි දෙකක් හමුණා. දෙක. දෙක. අපි යනවා දැන්. යා, දැන් ඉන්න තැනම යනවා. මේ විදිහට. මම. ඉතින් හායි ළමයි, මේ යන කුරුම්බැට්ටි ටික මෙයාලගේ අතේ තියෙන මේ හදපු කුරුම්බැට්ටි මැෂිමක්. මේ බලන්න. මේ තමයි අපි සුදු කරගත්තු ඉරටු පහ. ඕක තියෙනවා. පහට වඩා. ඉතින් අපි දැන් මේ විදිහට ඉරටු දෙකක් අරගෙන කුරුම්බැට්ටියේ. ඊට පස්සේ ඉරටු දෙකක් අරගෙන ඒක ඇතුලෙන් දාගන්නත් නෑ, සෝරි, මැදින් ගහ ගන්න ඕනේ. මේ විදිහට ගහගත්තා. තව ඉරටු දෙකක් අරගෙන ඇතුලෙන් දාගන්න ඕනේ. අපේ පළවෙනි කුරුම්බැටි ඉවර වෙන්නේ. හරි, ලස්සනයි නේද? දැන් දෙවෙනි කුරුම්බැටියත් හදමු. මෙන්න අපේ ළමයි ටික කුරුම්බැටිය කරකවනවා. මං බලන්න මං ඔයාලට පෙන්නන්නම්. කුරුම්බැටි ටික කරකවනවා. ඉතින් මේ මෙයාලත් කරකවනවා කුරුම්බැටි. මං තේරෙන්නේ නෑ. එහෙම කරකවන්නකෝ. එනකෝ. මේක අල්ලගන්න. තියෙන. මේ දෙපැත්ත අල්ලගන්න. ආ කරකවන්න. ආ කරකවන්න. එහාට. නැත්තම් මෙහෙම කරකවන්න. මෙහෙමත් කරගන්න. හරි ළමයි, ඉතින් අපි අපේ වීඩියෝ එකෙන් සමුගන්නවා. බයි බයි..